මේ බං උඹලා මේ වගේ සීතලද බං අම්බූ ගාන නිකන් දැන් නිකන් තනිකර නුවරඑළිය ඉන්න සීන් එකක් තියෙන මේ දවස් ටිකේ. නිකන් කොළඹ නිකන් නුවරඑළියට ගිහිල්ලා වගේ, නුවරඑළිය ඉන්න උන්ට ඉතින් ඇන්ටාර්ක්ටිකාට ගියා වගේ ඇති. ඉතින් අද මං ඔයාලට මේ සීතලේ මං ගේනවා ඔයාලට මීම් වීඩියෝ ටිකක්. ඉතින් අපි බලමු. Hey yo, it's Timber. මා උඩු ෆිල්ටර් එක. ඒයි ඒයි ෆිල්ටර් එක වුණත් ගැව්වේ හොඳ තැනකට නෙමෙයි යාළුවා. Hey yo, it's Timber. ඒයි කෙලි ඇරේද කුට්ටමට. වද්ද මේ. ඒයි. ඒ ඒ ඒ ඒ ඒ. ඊ යකෝ ඌ සුවඳක් බලනවා බා. ඊ. ඈ මොකද්ද බං මේ අද ෂී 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 පටන් ගැනීම අතිශය අප්පිරිය. උදේ පාන්දර ඉඳන් දන්නේ හරි අමුතු. මොකද්ද වෙන්නේ? මේ කුමක්ද අම්මට උඩු යකෝ අරුට කෙලියනේ. ඈ ඌ අන්න දක්ෂතාවය. අඩේ අම්බු. බරු ටයිමිං ඈ. මම මේ කියන්නේ ගියේ ඒක නෙවෙයි යකෝ හීල් එකෙන් ප්‍රයෝජනයක් ගන්නවා දැක්කමයි කියලා කියන්නේ ගියේ. ඒ ඇස්සේ බෙල්ල බූ කෙලිල්ල. අරනේ හුයි. අම්මා ශ්‍රී පොඩි කාලේ මාත් ඔහොම ඉඳලා තියෙනවා ඈ. ඔහොම ඉඳලා ඔය වගේ වැටලත් තියෙනවා. හා ඊ අඩෝ හාවෙන්නේ? බ්‍රදර් මෙන්න හාවෙක්. ඈ යාළුවනේ ගෙදර ඉන්න සතාවත් එක්ක ජිම් යනවා කියන්නේ ඒක පට්ට. ඉතින් පොඩි ෂෝ ඔෆ් එකකුත් තියෙනවා. ඉතින් අනිත් ඉන්නුන් ඇවිල්ලා අනේ හාවෙක් ඕ ගාලා ඉතින් පොඩ්ඩක් ඇටෙන්ෂන් එක ගන්න පුළුවන්. ඒත් සමහර කෙනෙක් ගෙදර මං හිතන්නේ ඌව තියලා යන්න පුළුවන් පරිසරයක් නැතුව ඇති. ඒක හින්දා වෙන්න ඇති ගේන්න. My daughter trying to sneak out. Not today. Hey, yo. මට උඩු ගියාම මං හිතා සිකියුරිටි කාරයෙක් දුවද බං අම්මා. අම්මට උඩු ප්ලේට් එක යකෝ. උඹෝ බලන්නේ අර කුණු කන්දක් වගේ. Damn son. බ හේ හේ මේක දැක්කම පේන්නේද? මේක දැක්කම මට පේන්නේ පොඩි එක දෙයක් තියෙනවා. ඔය මේ මම ඉන්නවනේ මගේ යාළුවෝ ඉන්නවා කෑම වීඩියෝ බලන කෑම වීඩියෝ හදා හදා ඌ කන්නේ වෙන එකක්. ඌ එක්ක ටිපි ටිප්පයක් කන ගමන් බලනවා කියන්නේ බුරියානි හදන එකක් වගේ. මට දැන් මේ බුව දැක්ක මතක් වෙන්නේ තනිකරම මගේ ඔය මක්බැන් බලන යාළුවෝ ඉන්නවනේ. උන් කන්නෙත් නෑ ඒ වගේ. ඒ වුණාට උන් කන වීඩියෝ බලනවා. මට නම් බලන්න බෑ. ඒව බොරු කියන්න ඕනේ නෑ. උන් මටත් කියනවා අඩෝ ඕවා ගානක් නෑ බං දැන් මට පුරුදුයි මට නම්. මට නම් බෑ ඕවා බලන්න. මට එතකොට බඩගිනි එනවා බං. අනිත් එක මේ ඔය කන කෑම මෙතන තියෙනවා නම් කමකුත් නෑ. උන් කොහොම බලනවද දන්නේ නෑ. කොහොම හරි මෙන්න මේක තමයි මට පේන්නේ ඈ. ඒ උඹලා මේවා බලද්දි බලපල්ලා. උඹලා මක්බැන් බලද්දි මෙන්න මේ ෆීලිං එක තමයි දැන් තියෙන්නේ ඈ මට. Okay. බලන්න. ඈ අම්මට උඩු ස්පයිඩර්මෑන්. හුයි. ඈ ඈ මොකද්ද බාර ඩොක්ටර් ස්ට්‍රේන්ජ් එකේ සීන් එකක් වගේ ඒක. කන්ෆියුස් වුණා. ඌ මෙතනට පැන්නා. ආයි මේකට පැන්නා. හුයි. තාම හිතා ගන්න බෑ යාළුවා. ඒ යෝ what's this? ගියා ඈ. බ්‍රා ගේ ඈ ගේ. Oh yeah, that's the angle. That's the angle. ගියා කොමු ගිල්ලා නේ ගියා ඈ. Works so good. ඈ නෑ පීසයි උඩ. අපරාධ බං ඒ වීඩියෝ එක. යකෝ පීසා එක අපරාධ. බ්‍රා. Oh my gosh. ඈ? මේ සීතලේ ඇඟත් එක්කම හිරි වැටලා ගියා බං ඒකට. පොර හොඳින් ඉන්නවත් දන්නේ නෑ නේ. හා. නෑ. අනේ ඉන්න. නෑ අලෝ. Же я крутой, я пью энергетики, мама, не жди меня ночью, флэш мне в очко. කියන්නේ මොනවද කියලා නම් තේරෙන්නේ. What are you doing? I'm Nice doing a timing. classic McDonald's Life Hack 2024. Cool, look at that. නෑ. මේ අඩෝ කවුද ඒ සිරාට? Внезапный деп. What are you doing? I'm doing the class. A A මෙන්න. 2024. It's cool. Look at that. අඩෝ මූ මොකද්ද බං මෙතන ඉන්නේ? මේ හොල්මනක්ද? මේ මේකේ පෑදිලි නෑනේ බං, නැත්තම් බං මේ සිරාට භූතේද දන්නේ නෑ. Who are you? This motherfucker is not මා මේ මීයෙක් බං, මීයෙක් නෙවෙයි නේ, හැම්ස්ටර් කෙනෙක්. Back the බෑ. ඌ කෙලින් මේ කටේ ගඳට විසික් වෙලා යන්නේ නැති බං. ඌ දැක්කේ නෑ ගිය බලපන් ගිය වේගෙ ඌ. හොයකෝ. කීබෝඩ් එක වැඩ නැත්නම් වැඩ නේ. This motherfucker is not. මූ දැන් කොණ්ඩේ කනවා. මං හිතන්නේ දම් මැදලා නෑ වගේ සීන් එකක් පේන්නේ. එකපාරට මූ හුයි විසික් වෙලා යනවා. ඔන්න back the හුයි අම්මාරු. ඒ බෙල්ලේ අමාරු නැද්ද දන්නේ නෑ නේ. ඩෝ මොංගල් වෙච්ච එකෙක් වගේ බං. බ්‍රෑ. නෑ අඩෝ. අඩෝ දැන් එක පාට ගොරිල්ලෙක් සවල් ගහනවා කියලා පොඩි එකෙක් ඉන්නේ. බලන්න මං වැරදිද කියලා. මට පේන හැටිද මේ ලෝ ක්වොලිටි වීඩියෝස් තියෙන්නේ. මං හිතුවේ යකෝ ගොරිල්ලෙක් තනි සවලක් කරා සවල් ගහනවා කියලා. මං වැරදි නෑ යාළුවනේ, මට බයින්න එපා. Okay. බෑ. අඩෝ ඒකේ ගල් තියෙනවද බං? හරි හරි. පොරට එපා වුණා. ඒ යෝ. නෑ බයත් හිතෙනවා බය වගේක් දැක්කා. අඩෝ ඒකේ ඉඳලා බං. Nothing beats a Jet2 ආ. holiday. And right now, you can save £50 per person. මේ මොකෙද්ද දැන් ඔය මිකි මවුස් ගේ ඔළුවට පොල්ලෙන් ගහලා වගේ. මිකි මෙත්. යාළුවා ඕක තමයි කියලා අනවශ්‍ය දේවල් පාවිච්චි කරන්න එපා කියලා මූණේ හැටි බලපන් දැන්. පොර ඒ කාලේ කොච්චර ලස්සන හිටිය එකෙක්ද? ආ? ආ? ඒ ජිම් ගිය යාළුවෙක්. ජිම් යන යාළුවෙක්. ගිහිල්ලා දවස් දෙකකින් ඔන්න ඔහොම තමයි හැසිරෙන්නේ ආයේ කියලා මුලින්ම ආනෝල්ඩ් සුබසිංහ, කසුන් කල්ලාර ඔය වගේ කියලා හිතන් ඉන්නේ අම්මලා සිරි වෙනවා. ඊට පස්සේ අන්තිමේදී ආයේ සති දෙකකින් ඌ හොයාගන්නත් නෑ. ඌ යන ජිම් එකකුත් නෑ. එහෙම ජිම් එකක් තිබිලත් නෑ. වාහනයක් වගේ බං. ඒ ඔය ඈ ඔක ඔළුවේ ඒ ඌ ඔළුවේ දාගන්න නෑ බං. කියන්න ගියා විතරයි. ඈ bros in it for the credit. What? What happened? ඌ මොකද්ද? ඌ මොකද්ද ඒක පිබින් නැද්ද බං? ආ පේන්නේ නෑ බං. ඒ මුලාවක් බොරුවක් ඈ. බොරුවක් මේක AI video එකක්. ඌ බොරු කරන්නේ. ඒත් මට හරියට පේන්නේ නෑ. ඕ මේ මූ බොරු කරන්නේ මූ පිබින් නෑ. මේක බොරුවක් මේක AI එකක්. මෙන්න යාළුවනේ අශ්වයා කොට බ්‍රීඩ් එක. කුකුලට අශ්වයාගේ ඔළුවක් ඇවිල්ලා. යාළුවනේ වීඩියෝ එක මෙතනින් නිමාවයි. ඉතින් ඔන්න ඔයාලට ගෙනාවා සීතලේ හිනා වෙන්න වීඩියෝ ටිකක්. ඉතින් මං දන්නේ නෑ උඹලා හිනා කියන්නේ නැද්ද කියලා. මට නම් ඉතින් ආතල් තිබ්බා. ඉතින් ඒක නේ හිනා වුණේ. වීඩියෝ මෙතන ඉවරයි. ඉතින් ආයෙ අපි හම්බෙමු තවත් වීඩියෝ එකකින්. එහෙනම් කොල්ලෝ අපි ගියා. නිවන් සුව.